ජේසු පිහිටයි විශ්වීය සමිතිකත සත්‍ය වචන පෝෂණය කරන ශ්‍රී ලාංකික කිතුණු සංනිවේදකයා වෙබුම් TV අදත් සූදානම් කිතුළුව සතියක පුවත් විමසුම කිතුණු තතු ආරම්භ කරන්නට. කිතුණු තතු සමගින් මම අසිත ශ්‍රියාන් ප්‍රනාන්දු අදත් මුල්ම අවධානය පුවත් සිරස්තල වෙතට. වසංගත තත්ත්වයෙන් ආරක්ෂා කර දෙන ලෙස ඉල්ලා දිව්‍ය පූජා යාගයක් ඔප්පු කරයි. වහකෝට්ටේ ඉල්ලගොල්ල නව දේවස්ථානයට මුල්ගල තැබෙයි. ජාත්‍යන්තර පවුල් දිනය අදට යෙදී තිබෙයි. මියන්මාරේ ජනතාව පවුල් පෝෂණය කිරීමේ අරගලයක. විශ්වය මවා පාලනය කරන දෙවියන් මිනිසා විසින් අමතක කර නිස්සාරණ ලෞකික දේ කෙරෙහි ඇලී ගැලී සිටින සමයක මිනිස් පියවි ඇසට නොපෙන්න තරමේ වෛරසයක් මුළු මහත් ලෝකෙම වෙලා ගනිමින් මිනිස් සංහතියටම අභියෝග කරන තත්වයක් අද උද්ගත වී තිබෙන බව ගරු මහිම ගුණවර්ධන පූජා ප්‍රසාදින් වහන්සේ අවධාරණය කළා. මුළු මහත් ලෝකයත් අපදේශයක් තුළ භයංකර COVID-19 වෛරසය පැතිර යමින් දිනෙන් දින මිනිස් ජීවිත බිලිගනිමින් පවතින තත්වයක් තුළ මුළු මහත් ලෝවැසි ජනතාව සහ අප ලංකේ ජනතාවද ආරක්ෂා කර දෙන ලෙස ඉල්ලා ඉකුද්දා බොරැල්ල සියලු සාන්තුවරන්ගේ දේවස්ථානයේදී දිව්‍ය පූජා යාගයක් සිංහල දෙමළ සහ ඉංග්‍රීසි භාෂා ත්‍රිත්වයෙන් පැවැත්වුවා. සිංහල බසින් දිව්‍ය පූජාව සඳහා ගරු මහිම ගුණවර්ධන පියතුමාද දමිළ බසින් දිව්‍ය පූජාව සඳහා ගරු පීටර් සුබරාජ් පියතුමාද ඉංග්‍රීසි බසින් දිව්‍ය පූජා යාගය සඳහා ගරු ජූඩ් ෂර්මන් යන පියතුමන්ලාද මේ සඳහා එක් වී සිටියා. එහිදී ගරු මහිම ගුණවර්ධන පියතුමා දිව්‍ය පූජාවේ දේශනය කරමින් ප්‍රකාශ කර සිටියේ වර්තමානයේ ලෝකයේ තුල මෙන්ම අප දේශය තුලද දිනෙන් දින වර්ධනය වෙමින් පවතින වසංගත තත්ත්වය වෙනුවෙන් දෙවියන් වහන්සේට යාඥා කළ යුතු බවත් මේ ලෝකයේද එහි දිවි ගෙවන අපද මවා පාලනය කරනු ලබන්නේ මහෝත්තම වූ දෙවිපියාණන් වහන්සේ බවත්ය. අප ජීවත් වන මේ දේශයටත් මුළු මහත් ලෝකයටත් අනපේක්ෂිත සමයක් ඇති වී තිබෙන කටුක වසංගත තත්ත්වයක් තුළ මානසික ශාරීරික සුවයෙන් ජීවත් වීමට නම් මුළු ලොවම මවා පාලනය කරන දෙමිතුන් හට සම්බන්ධව සිටිය යුතු බවද උන්වහන්සේ අවධාරණය කළා. උන්වහන්සේ හා ඒකාබද්ධ වීමෙන් තොර අපට සුවදායි හෝ සදාතනික ජීවිතයක් ගත කළ නොහැකි බව ප්‍රකාශ කළ උන්වහන්සේ රැස්ව සිටි දේව ජනතාව අමතා මෙසේද ප්‍රකාශ කළා. ඔබ ලෝකයට අයිති නම් ලෝකයා ස්වකීය අයට මෙන් ඔබට ඇලුම් වනු ඇත. ඒත් ඔබ මේ ලෝකයට අයිති නොවේ. ඇත්තෙන්ම මා ප්‍රියාදර සහෝදර සහෝදරියනි, මේ ලෝකයට අයිති මිල මුදල්, වත්කම්, බලය, ඒ සෑම දෙයක්ම මේ ලෝකයට අයිති දේවල් පමණක් බවත්, ඒ සෑම දෙයක්ම නිස්සාර බවත් මේ ඇහැටත් පේන්නේ නැති පුංචි වෛරසය අපිට මනාවට පැහැදිලි කරලා තියෙනවා. කතෝලික සභාව තුළ වැඩිහිටි කිතුණුවෙකු ලෙස නිල වශයෙන් පිළිගැනීම කරනු ලබන්නේ අභිවෘද්ධි ආලේපන සක්‍රමේන්තුව දානය කිරීම මගිනි. එම ශුද්ධ සක්‍රමේන්තුව දානය කිරීමේ උතුම් දිව්‍ය පූජා යාගයක් ඉකුද්දා තිබ්බටුගොඩ මීසම් සංඝයේදී සිදු කරනු ලැබුවා. කොළඹ අගරදුගුරු පදවී තිබ්බටුගොඩ සාන්ත ඉසිරෝර මුනිදුන්ට කැප කරන ලද දේවස්ථානයේදී දරුවන් 122 දෙනෙකු හට අභිවෘද්ධි ආලේපන සක්‍රමේන්තුව දානය කරනු ලැබුවා. මේ සඳහා කොළඹ අගරදුගුරු පදවි සහායක රදගුරු අතිඋතුම් මැක්සල් සිල්වා හිමිපාණන් සහභාගී වූවා. මෙම දිව්‍ය පූජාව මේ සම්සේවක ගරු මලින් සමුද්‍රික පියතුමාගේ මඟ පෙන්වීම මත සහායක ගරු නදීක මංචනායක පියතුමා, දිව්‍ය සංරක්ෂණ නිකායේ ගරු පැවිදි සොහිරයන් සහ දහම් ගුරු බවතුන් හා එක්ව සංවිධානය කළා. මෙම දිව්‍ය පූජාවේදී දරුවන් අමතා රදගුරු හිමිපාණන් ප්‍රකාශ කර සිටියේ ශුද්ධාත්මයන්න්ගේ අනුහසින් කිතුණු සංඝයේ වැඩිහිටියෙකු බවට පත්වන ඔබ අද පටන් ජීවිතයේ වඩාත් යාඥාශීලීව දේව කැමැත්ත තෝරා බේරාගෙන සැබෑ කිතුණුවෙකු මෙන් ජීවිතයට මුහුණ දිය යුතුව තිබෙන බවයි. සංනිවේදන මාධ්‍යයන් නිවැරදිව හැසිරීමෙන් ලැබිය හැකි මහත් ප්‍රයෝජන මෙන්ම එසේ නොවුහොත් මිනිස් ජීවිතයට එමගින් සිදුවිය හැකි අනර්ථයන් පිළිබඳව සාන්ත සභාව ඈත අතීතයේ සිටම කරුණු දක්වා තිබෙනවා. මාධ්‍ය ශාස්ත්‍රයේ නිර්මාණකරුවන් ලෙසින් ජේසුස් ක්‍රිස්තුස් සමිදානම් තුළ මැනවින් සිය කාර්ය අවබෝධ කරගෙන ජනතාවාදීව ඒ ඉටු කිරීමට කැපවිය යුතු බව ජනසන්නිවේදන දිනය නිමිත්තෙන් පණිවිඩයක් නිකුත් කරමින් ෆ්‍රැන්සිස් සුදුතුම් පියාණන් ආයාචනා කර තිබෙනවා. මේ සටහන හෙටට යෙදී තිබෙන ලෝක සංනිවේදන දිනය නිමිත්තෙන්
මිනිසා සංනිවේදන හිතකාමී සත්වයකි. සමාජ සම්බන්ධතා ඇතිකර ගැනීම සඳහා ඔහු සංනිවේදනය භාවිතා කළේ ලෝකාරම්භය සිටමයි. තමා ජීවත් වූ පරිසරයෙන් උපරිමෙන් පල නෙලා ගන්නටත් එම පරිසරයේ ජීවත්වීමේදී ප්‍රියජනක බවින් කල්යල් ගෙවන්නටත් සංනිවේදනය කිරීම අත්‍යවශ්‍ය විය. මෙම යථාර්ථය එදා මෙතාතුර සැබෑවන්නේ නොසිතූ විරු ලෙසටයි. එදා අපේ පැරණන් පනිමුඩ යවන්නට යොදාගත් ගිනිමැලේ නිකුත් වූ දුම් රොටුද ගමේ තැනක සිට හඬ නැගූ හූවද මගින් සංනිවේදන ක්‍රියාවක් සිදුවිය. දෙවියන් වහන්සේ අප වෙත තිලින කළ අප අවට පරිසරය වෙත මිහිරි නද මුදාහරිමින් අප පිනවන කුරුල්ලන් යොදා ගනිමින් යවූ පනිමුඩද ක්‍රමයෙන් විකාශනය විය. යුගයක මුද්‍රණ ශිල්පයද තවත් කලික ගුවන් විදුලිය රූපවාහිනිය සිනමාවද සංනිවේදනයේ මානව ප්‍රතිලාභයන් වෙයි. චන්ද්‍රිකා තාක්ෂණය කේබල් රූපවාහිනිය අන්තර්ජාතික ඍජු ඇමතුම් සහ ජංගම දුරකථනය යන නවීන තාක්ෂණික මෙවලන් මෙන්ම පරිගණක මෘදුකාංග අන්තර්ජාලයද සංනිවේදනයේ ආශ්චර්යන්ය. අද වන විට ගොඩනැගී ඇති තත්ත්වයන් අනුව සංනිවේදනය නූතන ලෝකයේ ප්‍රධානතම විෂයක් ක්ෂේත්‍රය බවට නොකිවමනායි. සංනිවේදනය සහ සංනිවේදන මාධ්‍යන්ගේ වැදගත්කම සහ එමගින් සමාජයේ මත ඇති කළ හැකි බලපෑම් පිළිබඳව කතෝලික සභාව උනන්දු වූයේ අද ඊයේ නොවෙයි. පැරණි ගිවිසුමේදී දෙවියන් වහන්සේගේ වචන සහ ක්‍රියා මගින්ද තමන් වහන්සේගේ පණිවුඩ කරුවන් ලෙස දිවැසිවරුන් වැනි පුද්ගලීන්ද ප්‍රයෝජනයට ගනිමින්ද මිනිසාට කතා කළ බව ශුදු බයිබලයේ පැරණි ගිවිසුම අධ්‍යයනය කිරීමේදී ගම්‍ය වෙයි. ලෝක ජනසන්නිවේදන දිනය නිමිත්තෙන් පණිවුඩයක් නිකුත් කරන සුදුතුම් පියාණන් ප්‍රකාශ කර සිටින්නේ ජනමාධ්‍යවේදීන් ලෙසින් සෑම විටම යථාර්ථවාදී ලෙස සිය වෘත්තියට මුහුණ දෙමින් උදාසීන ආකල්පයන්ගෙන් මිදී මහපොළවේ ජීවත් වෙන හුදී ජනයාගේ දුකට සමන්දී ඒ කතා ඒ අනුසාරයෙන්ම සංනිවේදනය කිරීම මාධ්‍යවේදීන්ගේ වගකීමක්ව තිබෙන බවයි. මාධ්‍යවේදයා හුදෙක් බැහැරට නොගොස් හෝ ජනතාව අතරට නොගොස් කරන පර්යේෂණ හෝ වාර්තාකරණය වෙනුවට ජනතාව අතරට ගොස් මුහුණට මුහුණ හමුවී සත්‍යය හෙළිදරව් කිරීමට ක්‍රියා කරන ලෙස ඉල්ලා සිටින උන්වහන්සේ වීතිවලට ගොස් මාධ්‍යකරණය යෙදෙන්න සහ පැමිණ බලන්න යනුවෙන් සුදුතුම් පියාණන් මුළු මහත් මාධ්‍ය වෘත්තිකයන් වෙත ආරාධනා කරන්නාහ. වර්තමානයේ ජනමනස තුළ මහත් භීතියක් ඇතිකරමින් ලෝපුරා සීක්‍ර ලෙස පැතිර යන COVID-19 වසංගත තත්ත්වය පිළිබඳවද සිය අවධානය යොමු කරන සුදුතුම් පියාණන් එන්නත් කරණයේදී ලොවපුරා සිටින දුප්පත් ජනතාව දෙවැනි කොට සලකමින් බැහැර කරන අවධානමක්ද අසන්නට දකින්නට ලැබෙන බවත් දරිද්‍රතාවෙන් පෙරෙන රටවල ජනයා එන්නත් කරන අවස්ථාව උදාකර ගැනීමට දිගු කාලයක් බලා සිටීමට සිදුවී තිබෙන බවත් අනාවරණය කර තිබෙනවා. දුප්පතුන්ගේ දිවි පෙවත මත පතිතවන එවැනි අකටයුතුකම්ද මාධ්‍ය වාර්තාකරණයේ ප්‍රමුඛ කාර්යයක් විය යුතු බවද උන්වහන්සේ අවධාරණය කර තිබෙනවා. තවද මාධ්‍යක්ෂේත්‍රයේ වෘත්තියක් ලෙසෙන් වෙනත් කිසිවෙකු කිසිවිටක නොයන සහ ජීවිතයේ දැඩි අවදානම් සහිත තත්ත්වයන් ඇති ස්ථාන වෙත ගොස් ජීවිත පරදුවට තබා තම කාර්ය ශුද්ධ කාර්යයක් ලෙස සිතමින් ක්‍රියා කරන මාධ්‍යවේදීන් කැමරා ශිල්පීන් සංස්කාරකවරුන් සහ අධ්‍යක්ෂකවරුන් මෙන්ම සියලු මාධ්‍ය සේවකයන් වෙත සුදුතුම් පියාණන් සිය ගෞරවය සහ ස්තුතියද ලෝක ජනසන්නිවේදන දිනයේ පණිවුඩය මගින් ප්‍රකාශ කර තිබෙනවා. තරුණ ජීවිතයේ ක්‍රියාකාරීත්වය සහ යහපැවැත්ම සඳහා අවශ්‍ය මඟ පෙන්වීම පිළිබඳව ඔවුන්ට කියා දෙමින් මෙරට කිතුණු ශාසනය උදෙසා අධ්‍යාත්මයෙන් හෙබි තරුණ ප්‍රජාවක් ගොඩනැගීමේ අරමුණින් තරුණ නායකත්ව පුහුණු වැඩසටහනක් ඉකුද්දා හේවාදිවල දෙව්මැදුරේදී පවත්වනු ලැබුවා. රත්නපුර පදවියේ කරිටාස් සෙත්මින ආයතනය විසින් සංවිධානය කළ මෙම තරුණ හමුව සඳහා කෑගල්ල දිශාවට අයත් රඹුක්කන කුඩාගම සහ හේවාදිවල යන මිසම් සංඝයන්හි තරුණ දූපුතුන් සහභාගී වී සිටියා. තරුණ හදවත් දිරිමත් කරවන කණ්ඩායම් සාකච්ඡා සහ මානසික ඒකාග්‍රතාවය වර්ධනය කරවන ශාරීරික අභ්‍යාසයන් මෙම පුහුණු වැඩමුළුව තුළින් තරුණ ජීවිතයන් කෙරෙහි ළඟා කරදී ප්‍රවර්ධනය කිරීමට මහත් පිටිවහලක් වූවා. මෙම තරුණ පුහුණු වැඩසටහනේ ක්‍රියාකාරී දායකත්වය සඳහා මූලිකත්වයගෙන කටයුතු කළේ කුඩාගම මීසම් සේවක ගරු ශ්‍රීලාල් ප්‍රනන්දු සහ හේවාදිවෙල මීසම් සහායක ගරු අමිල රත්නායක යන පූජා ප්‍රසාදීන් වහන්සේලා විසිනි.
රත්නපුර පදවී කරිටා සෙත්මින ආයතනයේ සම්බන්ධිකාරිකා මදාරා සෙව්වන්දි ජයවර්ධන මෙනවිය ඇතුළු ජාතික තරුණ සේවා සභාවේ පුහුණුකරුවෙකු වන නිල්ලන්ද පෙරේරා සහ තරුණ වැඩසටහන් නිලධාරී රනිල් සවින්ද යන අය මෙන්ම කුඩාගම මීසමේ සුමිත් ප්‍රනාන්දු මහත්වරුන්ද මෙම වැඩසටහන සඳහා සිය සම්පත් දායකත්වය ලබා දී තිබුණා. කුරුණෑගල පදවියේ වහකෝට්ටේ ඉල්ලගොල්ල ග්‍රාමයේ ශුද්ධ මේරියු ප්‍රිසියා මුනිශ්චවරියට කැප කර ඉදිකිරීමට නියමිත නව දේවස්ථානයට පසුගියදා මුල්ගල තබනු ලැබුවා. වහකෝට්ටේ ජාතික සිද්ධස්ථානයට අයත් ඉල්ලගොල්ල ග්‍රාමයේ මෙම දේවස්ථානය ඉදිකිරීමට නියමිතව තිබෙනවා. මෙම ස්ථානයේ ස්ථාපිත යහපත් එන්ඩේරා නිකායේ පැවති ආරාමයේ ගරු කාමන් හඳපාන්ගොඩ ප්‍රධාන මෞතුමියගේ ආරාධනයෙන් මුල්ගල තැබීමේ අවස්ථාවට ශ්‍රී ලංකා සිල්වෙස්ත්‍රෝණ බේනිදිකා නිකායේ ශ්‍රේෂ්ඨාධිපති අතිගරු ශමීන්ද්‍ර ජයවර්ධන පූජා ප්‍රසාදින් වහන්සේ පැමිණ සිටියා. පිළිකා රෝගීන්ගේ ආරක්ෂිකාව සහ දරුවන්ගේ සහ තරුණයන්ගේද අධිවේගී මාර්ගයන්හි ගමන් කරන්නන්ගේද ආරක්ෂක මුනිවරය ලෙස නම් කරන ශුද්ධ මේරියු ප්‍රේසියා මුනිවරියට කැප කරමින් ශ්‍රී ලංකාවේ ඉදිවන ප්‍රථම දේවස්ථානය ලෙස මෙම දේවස්ථානය සැලකෙනවා. මෙම අවස්ථාවට වහකෝට්ටේ ශුද්ධ අන්තෝනි මුනිදුන්ට කැප කරන ලද සිද්ධස්ථානයේ සිද්ධස්ථාන පාලක ගරු සන්තන වසාර පියතුමා ඇතුළු ගරු පියතුමන්ලා හා යහපත් එන්ඩේරා නිකායේ ශ්‍රේෂ්ඨාධිපතිනි ගරු ෆ්‍රැන්සින් මුතුගල මෞතුමිය ඇතුළු ගරු පැවිදි සොයුරියන්ද මේ අවස්ථාවට සහභාගී වී සිටියා. බාහිර බලවේගවලට හසු නොවී ගරු පියතුමන්ලාගේ පැවිදි සොයුරියන්ගේ අනුශාසනා ලබමින් තම දෙමව්පියන්ගේ සහ වැඩිහිටියන්ගේ මඟ පෙන්වීම මෙන්ම උපදෙස් මත තම ජීවිත ප්‍රශ්න විසඳා ගැනීමට කටයුතු කරන මෙන් රුවන්පුර රදගුරු හිමිපාණන් ප්‍රකාශ කරනු ලැබුවා. රත්නපුර පදවිය අභිනවයෙන් ස්ථාපිත කරනු ලැබූ සීතාවකපුර දිසාවේ තරුණ තරුණියන් වෙනුවෙන් ඥානකාන්තියක් පැවැත්වුවා. මෙම ඥානකාන්තිය යටියන්තොට සාන්තමරියා දේවස්ථානයේදී පැවැත් වූ අතර සීතාවකපුර දිසාවේ මී සම්සේවක ගරු පියතුමන්ලා මේ සඳහා සක්‍රිය සංවිධාන දායකත්වය ලබා දුන්නා. රුවන්පුර පදවියේ ධර්ම සේවා අධ්‍යක්ෂ සහ කෑගල්ල මී සම්සේවක ගරු ඇන්ටන් ශ්‍රියාන් ප්‍රනාන්දු පියතුමා විසින් මෙම ඥානකාන්තිය මෙහෙවනු ලැබුවා. මෙම අවස්ථාවට රුවන්පුර රදගුරු අතියුතුම් ක්ලීටස් චන්දසිරි පෙරේරා හිමිපාණන් සහභාගී වූ අතර පැමිණ සිටි තරුණ තරුණියන් අමතා කතා කරමින් එතුමන් කියා සිටියේ ජේසුස් සමිධානන් තුළ දැහැන්ගතව යාඥාශීලීව කටයුතු කිරීමෙන් තරුණ ඔබගේ ජීවිත තුළ සාර්ථකත්වයන් ඇතිවන බවයි. යුගයේ තරුණ අභියෝග තරුණ පැවැත්ම සහ තරුණ වගකීම් යන මැයින් මෙම ඥානකාන්තියේ මඟ පෙන්වීම් දේශන සකසා තිබුණා. ආධ්‍යාත්මික ගීත භාවනා යහපත් පාපොච්චාරණ පාද නමස්කාර මෙහෙවීම් වැනි දෑ මෙයට ඇතුළත් කර තිබුණා. පදවි අනුනායක සහ සීතාවකපුර දිසානායක අතිගරු ඩේමියන් ප්‍රනාන්දු පූජා ප්‍රසාදින් වහන්සේ සමගින් ගරු පෝල් ප්‍රනාන්දු ගරු ඇන්ටන් කොන්සාල්ස් ගරු ටෙක්සි දසනායක සහ ගරු රොමේෂ් පලනියන්දි යන පියතුමන්ලා සහභාගී වී සිටියා. දිසාවේ සේවය කරන ලබන පැවිදි සොහිරියන් පිරිසක්ද මෙම අවස්ථාවට දායකත්වය ලබා දුන්නා. ජේසුස් සමිධානන් අපට ශාරීරිකව සහ අධ්‍යාත්මික සුවය දානය කරන බවත් ඒ තුළින් ශාරීරික වශයෙන් ලෙඩදුක් වේදනාද අධ්‍යාත්මික වශයෙන් අපගේ හදවත මෙන්ම මනසද උන්වහන්සේගේ මහානුභාව සම්පන්න ශක්තියෙන් ස්පර්ශ කර සුවපත් කරන බව පමුණුගම දේවස්ථානයේ පැවැත් වූ සුවමෙහිදී ප්‍රකාශ කරනු ලැබුවා. පමුණුගම ශුද්ධෝ ජුසී මුනිදුන්ගේ දේවස්ථානයේදී මීසම් වාසී දේව ජනතාව වෙනුවෙන් සුවමෙහෙයක් පැවැත්වුවා. මීසම් සේවක අතිගරු සාන්ත සාගර හෙට්ටිආරච්චි පූජා ප්‍රසාදින් වහන්සේගේ උපදෙස් සහ මඟ පෙන්වීම යටතේ මේ සිදු කළා. මෙම සුවමෙහෙය පමුණුගම මරිය හමුදාව සහ වින්සෙන්ති පාවුලා සමිතියේ සමාජිකයන් විසින් සංවිධානය කරනු ලැබුවා. ගරු රොෂාන්ති සේරා පියතුමාගේ ප්‍රධානත්වයෙන් මෙම සුවමෙහෙය පැවැත් වූ අතර දිව්‍ය පූජාව ගරු මේරියස් ඩිල්ෂාන් පියතුමා විසින් ඔප්පු කරනු ලැබුවා. දිව්‍ය පූජාවේදී දේශනා කරමින් ගරු රොෂාන්ති සේරා පියතුමා මෙසේ ප්‍රකාශ කරනු ලැබුවා. අධ්‍යාත්මික සුවය කෙරෙහි කොටගෙන අපි හදවත අපි ජීවිතය තුළ යම් ආකාරයකට අපි ජේසුස්ගේ ඥානය තිබෙන්නට පුළුවන්. අපි යම් හේතුන් නිසා ටිකක් විශ්වාසය පරිදු වෙලා තිබෙන්නට පුළුවන්. කෝදෙනියෝ අපි දුක් විඳිනවා කියලා දැනෙන්නට පුළුවන්. ඒ ජේසුස් ඔබව අත්හරිනවද? කවදාවත්.
ඔබේ වේදනා තුළ, ඔබේ පීඩා තුළ, ඔබගේ අසන්නකම තුළ, ඔබගේ බැරිකම තුළ ජේසු ඔබව අත්හරින්නේ නැහැ. ඒක ස්ථිරයි. මෙම සුවමෙහයට සහභාගී වූ ඇදහිලිවන්තයන්ව ගරු මීසම් සේවක පියතුමා විසින් ශුද්ධ වූ තෛලයෙන් ආලේප කරනු ලැබුවා. ස්වර්ගයේද පොළොවෙහිද සියලු බලය මට පවරා තිබේ. එබැවින් ඔබ ගොස් සකල ජාතින් මාගේ ගෝලයන් කරන්න. පියාණන්ගේ දේවචනය සපත කරමින් කොළඹ පදවියේ පූජක පුතුල් ලෙස අභිෂේක ලද ගරු පියතුමන්ලා 15 දෙනෙකු 104 වන සංවත්සරයේ සමරනු ලැබුවා. තම කැඳවීමට දෙවිපියාණන් වහන්සේට ස්තුති කරමින් ගරු පියතුමන්ලා සංවත්සරික දිව්‍ය පූජා යාගය ඔප්පු කරනු ලැබුවා. නායකකන්ද කාණික දේවමාතා දේවස්ථානයේදී පැවැත් වූ මෙම දිව්‍ය පූජාව නායකකන්ද මීසම් සේවක ගරු ප්‍රිය ජයමාන්ත පියතුමා විසින් මීසම් වාසී දේව ජනතාවගේ සහයෝගයෙන් සංවිධානය කරනු ලැබුවා. ගරු රජිත ලියනගේ පියතුමා විසින් මෙම දේවයාගය ඔප්පු කරනු ලැබුවා. දිව්‍ය පූජාව ඔප්පු කිරීමට සහාය වෙමින් දේශනා කළ ගරු දිලුෂ චාමර පියතුමා ප්‍රකාශ කර සිටියේ සාමාන්‍ය පවුල්වල ජන්මලාභය ලබා ලොව තිබෙන උතුම්ම තිලිනය ලැබීමට පියාණන් වහන්සේගේ ඇරයුමලත් අප වාසනාවන්ත බවත් දේව විශ්වාසය තුළ අපගේ කාර්ය පියාණන් වහන්සේට ප්‍රසන්නව සහ හිතැඟි පරිදි සිදු කිරීම තුළින් උන්වහන්සේගේ ආශිර්වාදය බහුලව ලැබෙන බවයි. වැඩිදුරටත් උන්වහන්සේ ප්‍රකාශ කර සිටියේ විවිධ ස්ථානවල කුමන කාර්යයක් සිදු කළත් එය විශ්වාසයේ වර්ධනය සඳහා දෙවියන් වහන්සේගේ රාජ්‍යයේ හවුල්කරුවන් වශයෙන් දේව සේවයට කැපව කටයුතු කිරීමට කැඳවා ඇති බවයි. මෙම දිව්‍ය පූජා යාගයේදී දමිළ බසින් දේශනාව ගරු ඇන්ටනී නිශාන් පියතුමා විසින් සිදු කරනු ලැබුවා. නව තාක්ෂණයෙන් වේගවත් නාගරිකකරණයෙන් සංක්‍රමණය මෙන්ම ජන විකාශනය හා දේශගුණික විපර්යාස ඇතුළු නව ප්‍රවණතාවයන් අද ලෝකයේ නාටකාකාර ලෙස හැඩගැසී ඇති බැවින් ජාතීන්ට ආවේනික සමාජ ආර්ථික සහ සංස්කෘතික ගති පැවතුම් පිරිහි ගොස් ඇත. මෙලෙස සිදුවන්නේ ඇයි? ජාත්‍යන්තර පවුල් දිනයේ යෙදෙන අද ඒ වෙනුවෙන් වර්බම් රූපවාහිනී නාලිකාව තබන සටහනක් දැන්. මෙවුම් කරුවණන් වහන්සේ ලෝකයේ මවා ඒ තුළ මිනිසා බිහි කර ඔවුන්ට ආසිරිපතමින් පැවසුවේ නුඹලා දරු සම්පත් ලබා වැඩි වර්ධනය වී පොළොව පුරා පැතිර ඒ යටත් කරගන්නා ලෙසයි. එම දේව වචනයේ ශක්තිය මත මිනිසා පවුල් සංස්ථාවට ඇතුළත් කර දැහැමි මිනිස් පවුලක් ඇති කිරීම උන්වහන්සේගේ පාරිශුද්ධ අරමුණ බව කිතුණු අපගේ විශ්වාසයයි. විශ්වයේ ශුද්ධ වස්තුව වන පවුල අද වන විට අපට නොදැනීම පිරිහීමට පත්වෙමින් පවතිනවා. එක්වහලකට ජීවත් වන පවුල ඔවුන්ගේ සාමූහික ගති පැවතුම් පසකලා ඔවුනොවුන්ට ආවේනික න්‍යායන් මත කටයුතු කිරීම ඊට හේතුව වශයෙන් දැකිය හැකි. තවද නව තාක්ෂණය මීට පාදක වී ඇති බවද දැකිය හැකි. එය විවේචනය කරමින් ඊට නැඹුරුව කටයුතු කිරීම සියලු පුරවැසියන්ගේ නවීනතම රටා බවට පත්වී හමාරයි. විශ්ව කතෝලික සභාව ඇතුළු ආගම් මේ වන විට සිය ආගමික අක්‍යාතය අනුගමනය කරමින් පිළියම් යොදා තිබුණත් ඉන් පල නොගැනීම කනකාටුදායක තත්ත්වයක් වනවා. එක් නිවසක් තුළ බිරිඳ ස්වාමි පුරුෂයා මව පියා දෙමව්පියන් දරුවන් සහෝදර සහෝදරයන් වශයෙන් කුටුම්බ තිබුණත් ඔවුනොවුන් අතර සංවාදශීලී බව හා අදහස් හුවමාරු කර ගැනීම වැනි පෞරුෂ වර්ධන ක්‍රියා පෙරෙහි පවතිනවා. එක් නිවසක් තුළ ජීවත් වන පවුල එකිනෙකා හඳුනා නොගැනීමෙන් අද වන විට පවුල නැමැති සංස්ථාව විසිරීම සිදුවෙමින් සහ සිදුවී තිබෙනවා. මීට පාදක වූ හේතු ලෙස අවිශ්වාසය, ආදරය කිරීම හා ආදරය ප්‍රකාශ නොකිරීම, ආත්මාර්ථකාමීත්වය තුළ තීන්දුව තීරණ ගැනීම, සහයෝගීතාවෙන් තොර ප්‍රකාශන නිකුත් කිරීමට කටයුතු කිරීම, වර්තමාන තත්ත්වය දැන හැඳින නොගැනීම, සාමූහිකව කටයුතු නොකිරීම මෙන්ම අනියම් ලිංගික හැසිරීම සහ අසම්මත ලිංගික ක්‍රියාද මීට හේතු වී තිබෙනවා. පවුල නවීකරණය වී තිබීම හා පවුල නව තාක්ෂණයට නතුවීම තුළ ඔවුන් තව ආගමික න්‍යායධර්ම පසෙකලා අහංකාර ගති පැවතුම් ප්‍රදර්ශනය කිරීමද දැකිය හැකි සුලභ ලක්ෂණයක්. එම කනගාටුදායක තත්ත්වය පෙර සමාජය තුළ නොතිබුණු බව නොරහසකි. එදා පවුල එක්ව දෙමිඳුන් යැදීම, පවුල හා එක්ව ගමන් බිමන් යෑම, නිවසේ සියලුම කටයුතු කිරීමේදී සංවාදශීලී වීම, අදහස් බෙදා ගැනීම, සහයෝගීතාවය මෙන්ම පරිත්‍යාගශීලී බව තුළින් ආදරයෙන් කල්ගත කිරීම තුළ
මැවුම් කරුවණන් වහන්සේගේ මැවිල්ලේ උතුම් වූ කාර්යයට ඔවුන් සාක්ෂි දරා තිබෙනවා. 1996 වර්ෂයේ සිට මේ දක්වා එක්සත් ජාතීන්ගේ සංවිධානය විසින් නොයෙක් තේමා මුල් කර ගනිමින් වාර්ෂිකව විශ්වයේ පවුල දැනුවත් කිරීම හා පෝෂණය කිරීමට කටයුතු යොදා තිබෙනවා. ඒ අනුව මෙම වර්ෂය සඳහාද මීට තේමාව වශයෙන් පවුල සහ නව තාක්ෂණය යන්න නම් කර තිබෙනවා. පාරිශුද්ධ සභාව දිගින් දිගටම තම දේව ජනතාවට නියෝග නිකුත් කරමින් හා දැනුවත් කිරීමේ වැඩසටහන් තුළින් පවුලේ වටිනාකම අගය හා විශ්වාසය තුළ වූ ආදරය සහ යාඥාවේ බලගතු ශක්තිය පහදා දෙනු ලබනවා. පවුල එකට එක්ව සමිධානන් තුළ දැහැන්ගතවීම එම පවුලේ පෞරුෂය නගා සිටුවා හික්මවීම ඇති කිරීමට සැමවිටම කටයුතු කරනවා. එබැවින් දෙවන් වහන්සේ තුළ එක්ව යදින පවුල එකට සිටි යන්න කිතුුණු අපගේ ඒකායන විශ්වාසයයි. රටපුරා කිතුුණු පුවත් ලුහුඩින් ඔබ වෙතගෙනෙන කිතුුණු තතු ලුහුඩින් විශෂාන්ගේ දැන්. පරිවාස සහ ළමා ආරක්ෂක දෙපාර්තමේන්තුව මගින් පවත්වනු ලැබූ සමස්ත ලංකා කනිෂ්ඨ චිත්‍ර තරඟයේ අයමාව මහා තරඟෙන් කෑගල්ල සාන්ත ජෝෂප් කන්‍යාරාමේ නෙත්මිනී ප්‍රසාදි පීරිස් තියනිය ප්‍රථම ස්ථානය හිමි කරගනු ලැබුවා. මෙම තරඟය කොළඹ ටාජ් සමුද්‍ර හෝටලේදී පැවැත් වූ අතර පැවති ආරාමයේ ගරු ඇන්ජලා ප්‍රනාන්දු ප්‍රධාන මවතුමිය ඇතුළු ගරු පැවදි සොයුරියන් මෙම අවස්ථාවට සහභාගී වූවා. මොරටුව රාවතාවත්ත සුරතාවයන්ගේ රාජේශ්වරියගේ දේවස්ථානයේ පුදසුන් සේවක දරුවන් 15 දෙනෙකු සිය පොරොන්දු පසුගියදා ලබා දුන්නා. මොරටුව සාන්ත සෙබස්තියන් විදුහලේ අධියුරු ගරු සමේෂ් ඇන්තනී පියතුමාගේ ප්‍රධානත්වයෙන් පැවැත් වූ දිව්‍ය පූජාවේදී මේ සිදු වූවා. මෙම අවස්ථාව මීසම් සේවක ගරු ටෙරන්ස් බෝධියාබදුගේ පියතුමා විසින් සංවිධානය කරනු ලැබුවා. මෙහිදී පෙර සේවය කළ දරුවන්වද ඇගීමට ලක් කරනු ලැබුවා. ධර්මදූත දරුවන්ගේ නව අවුරුදු උදානය සඳහා වූ සුපිපි කැකුළු අවුරුදු උදාන බක්මහා උළෙල ස්ථාන කිහිපයකදී සමරනු ලැබුවා. රටේ පවතින වසංගතය හේතුවෙන් ප්‍රමාද කරමේ පැවැත් වූ අතර මොරටුව දිසා උළෙල මීසම් සේවක ගරු තුසිත ප්‍රදීප් පියතුමාගේ ප්‍රධානත්වයෙන්ද මොරටුව කොරළවැල්ල උත්සවය මීසම් සේවක ගරු අජිත් අප්පුහාමි පියතුමාගේ ප්‍රධානත්වයෙන් සාන්ත මයිකල් දේවස්ථානයේදීද සමරනු ලැබුවා. රාගම දිසාවේ බක්මහා උළෙල තේවත්ත ලූර්තු දේවමාතා දේවස්ථානයේ ගරු ශමීර රුද්‍රගෝ පියතුමාගේ මූලිකත්වයෙන් පැවැත්වූවා. මේ අතර තුඩැල්ල දිසා බක්මහා උළෙල වැල්ලබඩ සාන්ත ජූඩ් මුනිදුන්ගේ දේවස්ථානයේදී ශුද්ධාසනීය ධර්මදූත කටයුතු පිළිබඳ පදවි අධ්‍යක්ෂ ගරු ක්‍රූෂන් කුමාර පෙරේරා පියතුමාගේ ප්‍රධානත්වයෙන් පැවැත්වූවා. මීසම් සේවක ගරු ශිහාන් ඉන්දික පියතුමා මෙම අවස්ථාව සංවිධානය කරනු ලැබුවා. කතෝලික ලේඛක සංසදයේ සමාජික ඇන්ටන් ඉසිඩෝර් ජයමාන්න මහතා විසින් රචනා කරන ලද පාස්කුදා විලාපේ නම් ග්‍රන්ථය පසුගියදා කොළඹ අගරදුගුරු පදවි සහායක රදුගුරු අතියුතුම් ජේ.ඩී. ඇන්ටනී හිමිපාණන් වෙත පිළිගැන්වුවා. මෙම ග්‍රන්ථය කතෝලික මුද්‍රණාලයේ අධ්‍යක්ෂ ගරු කැමිලස් ප්‍රනාන්දු පියතුමා හටද පේරලන්ද මීසම් සේවක ගරු සරත් තිරිමාන්න පියතුමාට මෙන්ම පේරලන්ද මීසම් කමිටුවේ ලේකම් මහතාටද පිළිගන්වනු ලැබුවා. දැන් අවධානය විදෙස් පුවත් වෙතට. දේශපාලන අස්ථාවර තත්වයකට පත්ව ඇති මියන්මාරය එම නොසන්සුන්තාවෙන් පසු පවුල් පෝෂණය කිරීමේ අරගලයක යෙදී සිටිනවා. ඒ සඳහා ජනතාවට ආධාර කිරීමට එරට කතෝලික සභාව තීරණය කර තිබෙන අතර ඊට සහයෝගය දීමට බෞද්ධ මුස්ලිම් සහ හින්දු භක්තිකයන්ද එක් වී සිටීම විශේෂත්වයක්. ප්‍රජාතන්ත්‍රවාදී පාලනය පෙරලා හමුදා පාලනයකට නදුව තිබෙන මියන්මාරය අද වන විට අර්බුද රැසකට මුහුණ දී තිබෙනවා. මිලිටරි පාලනයට එරෙහිව එරට ජනතාව දෛනික විරෝධතා මෙන්ම දැනට පවත්නා සිවිල් නීතියට අකේකරුව කටයුතු කිරීමටද පෙළගැසී තිබෙනවා. මේ නිසා එරට වාසය කරන මිලියන 5කට අධික ජනතාවගේ පවුල් ජීවිත සාධනීය නොවන අර්බුදවලට පත්වී ඇති අතර ඔවුන් තම පවුල් පෝෂණය කිරීම සඳහා
දැඩි වෙහෙසක් දරනවා. මියන්මාරයේ දෙවන විශාල නගරය වන මැන්ඩලාහි පවුල් විශාල ප්‍රමාණයක් අසරණ තත්ත්වයට පත්ව තිබෙනවා. මෙම ජනතාවට උදව් කිරීම සඳහා මියන්මාරයේ කතෝලික සභාව එරටට උදව් කරන විදේශික කතෝලික සභා හා එක්ව පවුල් පෝෂණය කිරීමේ කටයුත්තට දායක වී තිබෙනවා. සාන්ත ජෝෂප් ඇපරේෂන් නිකායේ පැවිදි සොයුරියන් මේ සඳහා කටයුතු කරන අතර අන්තර් ආගමික කණ්ඩායම් පැවිදි සොයුරියන්ට සහාය ලබා දෙනු ලබනවා. ප්‍රජාතන්ත්‍රවාදයට ගැති විරෝධතාවලදී ආරක්ෂක අංශ විසින් සිදු කළ ප්‍රහාර හේතුවෙන් පවුල් පිටින් වැළපෙමින් සිටින අය වෙනුවෙන් දෙවිපියණන් ඉදිරියේ දැහැන්ගත වීමට කරු පැවිදි සොයුරියන් කටයුතු කරනු ලබනවා. මේ පිළිබඳව නිවේදනයක් නිකුත් කරමින් රදකුරු කාදිනල් චාල්ස් බෝ හිමිපාණන් ප්‍රකාශ කර සිටියේ මිලිටරි කුමන්ත්‍රණයෙන් පසු ආහාර අනාරක්ෂිත භාවය තිවුණු ලෙස ඉහළ යන බවත් කුසගින්නේ සිටින පිරිස් වේගයෙන් වැඩි වී ඇති බවයි. සැලකිය යුතු කාලයක් හමුදාව රට පාලනය කිරීමේ අරගලයේ පමණක් යෙදී සිටීම නිසා තම රටේ ආර්ථිකයේ විශාල පසුබෑමකට ලක්වී කර්මාන්තශාලා වසා දමා අත්‍යවශ්‍ය සේවා බිඳ වැටි ඇති බවද ප්‍රකාශ කළා. වැඩිදුරටත් කරුණු දක්වමින් රදගුරු හිමිපාණන් පවසා සිටියේ දිගින් දිගටම ජනතාවට සිදුවන පීඩා ඉවසාගත නොහැකිව ධෛර්ය සම්පන්නව ආරක්ෂක අංශ ඉදිරියට ගොස් රටේ ජනතාවගේ ජීවිතවලට ගරු කරන මෙන් ඉල්ලා සිටි කරු ඇන්රෝසා පැවිදි සොයුරිය ලෝකේම අවධානය දිනාගත් බවත් එතුමියගේ ස්වාමින් වහන්සේගේ ඇදහිල්ලේ ආදර්ශය විශිෂ්ට බවයි. මිනිස් ජීවිත දෙවියන් වහන්සේ ලබා දුන් ලොව උතුම් වූද විශිෂ්ට වූද තිලිනයක් වන බව පැහැදිලි කළ කාදිනල් බෝ හිමිපාණන් ප්‍රකාශ කරනු ලැබුවේ අන්ධකාරයේ ත්‍යාගශීලී ක්‍රියාවන් බලවත් ලෙස බැබලෙන බව සියලු දෙනා දැනගත යුතු බවයි. භාග්‍යවත් කාලෝ ඇකේටුස්තුමන්ගේ ප්‍රතිමාවක් ෆ්‍රැන්සිස් සුදුතුම් පියාණන් විසින් වතිකාන සාන්ත පීතර චතුරස්‍රයේදී ආසිරි ගන්වා ඊජිප්තුවේ කයිරෝ අගනුවර පිහිටි අනාථ නිවාසයකට යවනු ලැබුවා. මෙම ආශිර්වාද කිරීමේ අවස්ථාවට භාග්‍යවත් කාලෝතුමන්ගේ දෙමව්පියන් වන ඇන්ඩ්‍රියා සහ ඇන්ටෝනියා යන දෙදෙනා ඇතුළු ඇදහැලිවතුන් පිරිසක් සහභාගී වූවා. තරුණ තරුණියන්ගේ හදවතේ තැන්පත්ව ඇති භාග්‍යවත් යෞවන රූපයකු වන භාග්‍යවත් කාලෝ ඇකියුටිස්තුමන්ගේ ප්‍රතිමාවක් නිර්මාණය කර තිබෙනවා. ලීකැටයම් පිළිබඳ දක්ෂ නිර්මාණකරුවන් වන ඉතාලි ජාතික මැටියෝ සහ ඩැනියල් පෙරතොනර් යන අයගේ නිර්මාණයන් වනවා. ඉතාලි ජාතික කතෝලිකයෙකු වන මෙතුමන් දිව්‍ය සප්‍රසාද වහන්සේ තුළ ජේසුස් වහන්සේ වැඩ සිටින බව දැඩිව විශ්වාස කළ භක්තිවන්තයෙකු වනවා. පරිගණක වැඩසටහන් කෙරෙහි ඇල්මක් දැක් වූ මෙතුමන් වයස අවුරුදු 14දී ලොව පුරා දිව්‍ය සප්‍රසාද ප්‍රාතිහාරයන් ලැයිස්තුගත කරන වෙබ් අඩවියක් නිර්මාණය කර තිබෙනවා. ලියුකේමියා රෝගය වැළඳීමෙන් වයස අවුරුදු 15දී මෙතුමන් ස්වර්ගස්ථ වූවා. මෙතුමානන්ගේ ප්‍රතිමාවක් මෙලෙස ආසිරි ගන්වා ඊජිප්තුවේ කයිරෝ අගනුවර බම්බිනෝගී සංගමය අනුග්‍රහයෙන් කාන්තා හා ළමා රෝහලේ පවත්වාගෙන යනු ලබන පීට් අනාථ නිවාසයට බාර දෙනු ලැබුවා. මෙම අවස්ථාවට ඉතාලියේ අසීසියේ අගරදුගුරු අතිඋතුම් ඩොමිනිකෝ සොරන්ටිනෝ හිමිපාණන් සහ කයිරෝ බම්බිනෝගී සංගමේ සභාපති සහ සුදුතුම් පියාණන්ගේ හිටපු දෙවන පුද්ගලික ලේකම් යෝගීස් ලාසි ගයිඩ් මහතා සමග අසීසියේ කලාකරුවන් පිරිසක් හා ඇදහිලිවන්තයන් පිරිසක් සහභාගී වූවා. මෙහිදී පැමිණි සිටින ඇදහිලිවන්තයන් අමතා කතා කරමින් ෆ්‍රැන්සිස් සුදුතුම් පියාණන් පවසා සිටියේ භාග්‍යවත් කාලෝ ඇකියුටිස්තුමන්ගේ ජීවිතය යෞවනයන්ට සාක්ෂියක් සපයන බවත් යමෙකු දෙවියන් වහන්සේට මුල් තැන දෙන විට ඔහුට හෝ ඇයට සන්තෝෂය ලැබෙන බවයි. වයසවුරුදු 15දී එතුමන්ට ජේසුස් සමිතානන්ගේ ශ්‍රී මුහුණේ ආලෝකය දැක ගැනීමට ලැබුණු බවත් මෙතුමන් සැබෑ සන්තෝෂය ලබාගත්තේ දැඩි දේව විශ්වාසය සහ භක්තිය නිසා බවත් වර්තමානයේ තරුණ තරුණියන්ට හිතන්නට යමක් මෙතුමන් ඉතිරි කර ඇති බවත් ෆ්‍රැන්සිස් සුදුතුන් පියාණන් වැඩිදුරටත් පවසා සිටියා. ඒ සමගින් කිතුණු තතු අපගේ පුවත් විකාශය මින්නිමාවට පත්වෙනවා. ඔබගේ දේවස්ථානයට අනුබද්ධිත ආයතනය හෝ දහම් පාසලේ මෙවැනි පුවත් ඇත්නම් මීසම් සේවක පියතුමාගේ හෝ ආයතන අධ්‍යක්ෂක පියතුමාගේ අනුමැති වැතිව අපගේ විද්‍යුත් ලිපිනයට යොමු කරන්න. අපගේ විද්‍යුත් ලිපිනය news@verbumtv.com. වැඩි විස්තර සඳහා අමතන්න 0114343463. යළිත් සද්දනකින් හමුවෙමු. එතෙක් ඔබට සුබ රාත්‍රියක්. ජේසු පිහිටයි.